අදත් පොඩි ප්ලාන්ට් සේල් වීඩියෝ එකක් අරගෙන ආවේ. මුලින්ම තියෙන පිලෝ එකක් මෙන්න මේ පිලෝ එක. මේක මදර් ප්ලාන්ට් එකක් කට් සයිස් තියෙන්නේ. අංක 1 2200යි. අංක දෙකට තියෙන්නේ පිලෝ එකක්. මේක මේ ඔරෙන්ජ් පාට, මේ හරියට පාට පේන්නේ නෑ. මේකත් කට් සයිස් ප්ලාන්ට් එකක්. 900යි අංක දෙක. අංක තුනට තියෙන්නේ ඇග්ලොනිමා එකක්. මේක ලොකු ප්ලාන්ට් එකක්. ඒක අංක තුන 450යි. අංක හතරට තියෙන්නේ ඒ ඇග්ලොනිමා එකම තමා. ඒකේ පොඩි පැළයක්. ඒක 400යි අංක හතර. අංක පහට තියෙන්නේ මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එක. මේවා ඔක්කොම මං කලින් පෙන්නපු ප්ලාන්ට් සියල්ලම ඉන්ඩෝර් ප්ලාන්ට් විදිහට තියාගන්න පුළුවන්. අංක පහ 1000යි. අංක හයට තියෙන මෙන්න මේ පිලෝ එක 350යි. අංක හතට තියෙන මෙන්න මේ වෙරිගේටඩ් පීස් ලිලි එකේ පැළ දෙකක්. මේ පැළේ 450යි මේක 400යි. ඊළඟට මෙන්න මේ ඇග්ලොනිමා එක තියෙනවා. ඒක අංක 8. එතකොට මේක මේ චොක්ලට් පාට එක. මේකේ තැඹිලි පාට එකක් තියෙනවා. ඒකේ නම් පැළ ගන්න නැතුව ඇති. ඒක 450යි අංක 8. අංක නවයෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක 350යි. අංක 10ට මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. මේකෙන් දෙකක් තියෙනවා. එකක් 350යි. අංක 11ට තියෙන්නේ පිලෝ එකක්මයි. මෙන්න මේ පිලෝ එක. මුල් හොඳට හැදිලා තියෙනවා. ඒක 450යි. ඒ එතකොට අංක 11 නේද? අංක 11. අංක 12ට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේ ඔක්කොම ඉන්ඩෝර් තියන්න පුළුවන් ප්ලාන්ට් ටිකක්මයි තියෙන්නේ. මේකත් කට් සයිස් තියෙන එකක්. 450යි. අංක 12ට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක නම් මදර් ප්ලාන්ට් එකක්. මේවැ කුඩා පැළ ගොඩාක් සේල් කරා මං. ඊයේ පෙරේදා ඔඩර්ස් වලටත් ගොඩක් මේ ප්ලාන්ට්ස් යවුවා. මේක මදර් ප්ලාන්ට් එකක්. මේක 2800යි. ඒකේ අංකේ 13. අංක 14ට මෙන්න මෙයාගේ පැළ තියෙනවා. 350යි. අංක 15ට මේ ඇග්ලොනිමා එක තියෙනවා. 250යි. අංක 16 බිගෝනියා එකක් 250යි. අංක 17ට තියෙන්නේ මෙන්න මෙයාගේ මේ ලස්සන වෙරිගේටඩ් වෙලා තියෙන මෙන්න මේ ප්ලාන්ට් එකේ පැළ කිහිපයක් තියෙනවා. මේ වගේ පැළයක් 150යි වෙන්නේ. මෙතන ඒ පැළ දෙකක් තියෙනවා. මේක පඳුරක් විදිහට තියෙනවා 350යි. හරි, ඉතින් එහෙනම් පැළ ඕනි අය වෙනදා වගේම මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. 076 568 90 18 කියන නම්බර් එකට. මේ වෙලාවේ හොඳට මේ සුළඟ තියෙනවා මේ පැත්තට. මේ සද්දෙත් ඇහෙනවා ඇති. මේ පැළවලට. හරි, එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. සතුට පිරුණු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ඔයාලා හැමෝටම..